ආයුබෝවන් හැමෝටම අද කාර් සෙට් එකක් ඇවිත් තියෙනවා. පවර් වයර් ටික තනිකරම ෂෝට්. පවර් දෙන්න බෑ අපි. තනි වයර් එකක දෙපැත්තට පවර් දෙනවා වගේ තනිකරම ෂෝට්. අපි ගලවලා බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. හරි ඉතින් මම මේ විදිහට බෝඩ් එක ගලවලා ගත්තා. ඔයාලට පේන විතර මේ ඩයෝඩ් එකේ ඉන්න තැන පාත් එක සම්පූර්ණයෙන්ම පිච්චිලා ගිහින් තියෙනවා. ඩයෝඩ් එකත් අපි අයින් කරගන්න ඕන. ඩයෝඩ් එකත් ඩැමේජ් වෙලා තියෙන්නේ. මේ පාත් එකත් අපි හදලා බලමු ආයිමත් ෂෝට් එක තියද කියලා. ඒත් ෂෝට් එක ඒ විදිහටම තියෙනවා. අපි මේ මේන් කැප් එක බලමු චෙක් කරගෙන ෂෝට් එකක් පෙන්නනවද කියලා. ඒක මම බසර් මෝඩ් එකේ චෙක් කරගන්නේ. බසර් මෝඩ් එකේ චෙක් කරනකොට ඔයාලා මේකේ කැපැසිටර් එකක් චෙක් කරනවා නම් මොනවා හරි ට්වින්සර් එකකින් වගේ පින් දෙක ෂෝට් කරගන්න. වෝල්ටේජ් එකක් ඒ කැප් එකේ තිබුණොත් අපේ මල්ටිමීටරේට ඒක දෝෂයක් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ මේන් කැප් එක දෙපැත්තට අපි මේ ප්‍රොබ් දෙක මල්ටිමීටරේ තියුවාම LED එක පත්තු වෙන්න බෑ. අපි බලමු. ඔයාලුවනේ මේ වලට පේනවා ඇති මේකේ ෂෝට් එකක් තියෙනවා. ඒ කියන්නේ කැප් එකේ නෙමෙයි. අපි බලන්න ඕන දැන් IC එක චෙක් කරලා. අපි බලමු. මම වීඩියෝ එක ගොඩක් දික් කරන්නේ නැහැ. ටික ටික ස්කිප් කර කර තමයි කියලා දෙන්නේ ගොඩක් දික් වෙන නිසා. ඔව් ඉතින් යාළුවනේ තව මෙතන මේ ඩයෝඩ් එකක් පුපුරලා තියෙනවා. ඒ ඩයෝඩ් එකන බන් දැනට ඩයෝඩ් එකක් පිටින් පාස ගන්නවා පොඩි එකක්. අපි මේක චෙක් කරගන්නක. හරි ඉතින් යාළුවනේ මම මේ විදිහට IC එක ගලවලා පවර් දීලා බලනවා මේ සෙට් එකේ කලින් ෂෝට් එකක් තියුණානේ ඩිස්ප්ලේවත් ඔන්නුන්නේ නැහැ. ඩිස්ප්ලේ එක එනවද කියලා. මම පොඩි ඩයෝඩ් එකක පිටිපස්සෙන් පාස ගත්ත දැනට. ඔව් එයාලට පේනවා ඉතින් අවුලක් නැතුව IC එක නැතුව සෙට් එක ඔන් වෙනවා ඩිස්ප්ලේ එනවා. ඒ කියන්නේ අපිට IC එකක් දාලා බලන්න පුළුවන් සවුන්ඩ් වැඩ කරනවද කියලා. මේ තියෙන තිබ්න IC එක මම ගලවගත් එක. අපි මේ IC එකක් දාලා බලමු. හරි ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක කරන දෙවෙනි දවසේ මම IC එකක් අරගෙන ආවා. මේ තියෙන තිබුණ IC එක මේක. මේ IC එක පිච්චිලා. මේ තියෙන බන් දැන් අරන් ආවා IC එක අලුත් IC එක. අපි මේක දාලා බලමු සවුන්ඩ් වැඩ කරනවද කියලා. ඔයාලා මේ බෝඩ් එකට IC එක දාගන්නකොට පින් ටික වටලවා ගන්න නැතුව දාගන්න ඕන. මේක පින් වැඩි පේලිය තියෙන ඉස්සරහා පේලිය. ඒ විදිහට බලලා. හරි ඉතින් අපි මේ විදිහට IC එක දාගෙන අනිත් පැත්තෙන් පාස ගන්න ඕන. මේ විදිහට තියෙන පින් ටික අපි පරිස්සමට පාස් කරන්න ඕනේ. පාස් අද්දි එකලක පාස් කරන්නේ නැහැ අපි ඉස්සර වෙලා. දැන් ඔයාලා හිතන්න මුලින් මේ පින් එක නම් ඊට පස්සේ අපි පාස් කරන්නේ මේ පින් එක. ඊට පස්සේ මේ පැත්තේ පින් එක ඊට පස්සේ මේ පැත්තේ පින් එක එහෙම දෙපැත්තෙම පින් ටික තමයි පාස් කරන්නේ. හරි අපි මේක පාස් කරමු. හරි ඉතින් යාළුවනේ IC එක මම පාස් කරගෙන ඉවරයි. අපි දැන් මේක චෙක් කරගමු සෙට් එකේ අනිත් කොටසක් දාගෙන. මේ කළු පාට ලොක් එක මේ විදිහට පල්ලෙහාට කරන්න ඕන. ඔන්න ඔය විදිහට. හරිද අපි මේකට දැන් පවර් දීලා බලමු වැඩ කරනවද කියලා. සවුන්ඩ් එනවද බලන්න. මම මේ විදිහේ පොඩි ස්පීකරයක් දාගන්නවා මේකට. හරි ඉතින් මේ තියෙන වෝල්ට් 12ක පවර් සප්ලයි එකක්. අපි මේකෙන් පවර් දීලා බලමු සෙට් එක ඔන් වෙනවද කියලා. ඔයාලට පේනවාද මම කොපිරයිට් එකක් දින්න වැඩක් කරලා දාලා තියන්නේ. සෙට් එක වැඩ. ඔයාලා මේ විදිහට IC එකක් දාගත්තාම පොඩි වෙලාවක් දාලා බලලා සවුන්ඩ් වැඩද කියලා පොඩි වෙලාවක් බලලා වැඩ නම් හීට් සින්ක් එක දාලා ඒ හීට් සින්ක් එක දානකොට අනිවාර්යෙන් තර්මල් පේස්ට් එකක් IC එක පිටිපස්සට දාගන්න ඕන. මාත් මේක හයි කරන වෙලාවට තර්මල් පේස්ට් එකක් දානවා.
හරි ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකේ අන්තිම හරිය මට වීඩියෝ එක ගන්න බැරි වුණා. මොකද කස්ටමර් ඉක්මනින් ඉල්ලුවා අර ඩයෝඩ් එකේ පාත් එක හදන ටික මට ඔයාට වීඩියෝ එකක් ගන්න බැරි වුණා. පොඩි හරි දෙයක් ඉගෙන ගත්තා නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එක ඕල් කරලා තියාගත්තොත් අපි දාන වීඩියෝ එකක් ඉක්මනින්ම ඔයාලා ගාවට එන්න ගන්න පුළුවන්. ඔයාලට සුබ දවසක්.